ඉතින් යාළුවනේ අපිට මොකද වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරන්න ඕන. ඊට පස්සේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕන හෙලකොරු කීබෝඩ් කියලා. ඉතින් ඔයාලට ඒක දැන් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියන්නම්. ඊට පස්සේ අපිට මෙන්න මෙතන සර්ච් කරන්න අපිට කැමති එකක් ටයිප් කරන්න පුළුවන්. ඉතින් ඒකට අපිට ඉස්සෙල්ලාම හෙලකොරු කීබෝඩ් එක දාගන්න ඕන. ඉතින් ඒකට මෙතන ENG කියන උඩ ක්ලික් කරලා මෙතන හෙලකොරු සින් කියලා තියෙන එක අන්න ඒක ක්ලික් කරන්න ඕන. ඒක අපිට පුළුවන් නම් කැමති ටෙක්ස්ට් එක ටයිප් කරගන්න. ඉතින් මම මේ විදිහට එක ටෙක්ස්ට් එකක් ටයිප් කරනවා. ඉතින් ඔයාලට කැමති එකක් මේ විදිහට ටයිප් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන කන්වර්ට් කියන එක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් එක මේ විදිහට කන්වර්ට් වෙනවා. ඊට පස්සේ මෙතන copy text කියන එක උඩ එකපාරක් ක්ලික් කරලා අපිට පුළුවන් ඊට පස්සේ ආයි adobe photoshop open කරගන්න. ඉතින් ඒක ඕන් කරලා open කරලා ඔයාලට පුළුවන් new panel එකක් open කරගන්න ගොඩක් පහසුවෙන්. ඉතින් යාළුවනේ ඊට පස්සේ අපිට මේකේ text tool එක දාගන්න ඕන. ඉතින් ඒකට අපිට මෙන්න මේ ටෙක්ස්ට් ටූල් එක උඩ එකපාරක් ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට සුදු පාට කොටුවක ටයිප් කරන්න. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට කැමති ෆොන්ට් එකක් ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට සමහරකට එන්න පුළුවන් මේකට ඉංග්‍රීසි ෆොන්ට් එකක්. ඉතින් එහෙම ආවට පස්සේ මෙන්න මේ පොඩි ටික් එක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ විදිහට සිංහල කැමති ෆොන්ට් එකක් දාගන්න. ඉතින් මම මේ විදිහට එක ෆොන්ට් එකක් දෙනවා. ඊට පස්සේ අපි අතන කොපි කරගත්ත එක මේ විදිහට මෙතන පේස්ට් කරන්න ඕන. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් එක මෙන්න මේ විදිහට පේස්ට් වෙනවා. ඉතින් හරියන්නේ මම හිතනවා ඔයාලට මේක කරන විදිය හරියටම තේරෙන්නේ නැති කියලා. ඉතින් තේරෙන්නේ නැතුනොත් මේක තව පාරක් බලන්න. එතකොට ඔයාලට හොඳටම පුළුවන් වෙවි. ඉතින් මෙන්න මේ විදිහට තමයි adobe photoshop වල සිංහල ටයිප් කරන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. තවත් කට්ටියට දැනගන්න share කරන්න. ඉතින් ඔයාලා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි. සියලු දෙනාටම සුබ දවසක්.